අයිබෝවන් සුබ දවසක්. 2723 වෙනි වීඩියෝ එක තමයි අරගෙන එන්න හදන්නේ. බැංකොක් වලින් ගෙන ආපු ලස්සනම ලස්සන සුදු පාට ටොප් එකක් දෙන්න හදන්නේ. සුපිරිම සුපිරි ටොප් එකක් දෙන්න හදන්නේ. ඔයාලට පේනවා ඇති මේක ඔයා ලංකාවේ දැකලා නෑ. නියම කොටන් මැටීරියල් එකක්. ගාන චුට්ටක් වැඩි කරන්න දෙයක් නෑ. ගාන චුට්ටක් වැඩි. මෙතනින් ලස්සන මෙහෙම නූල් වලින් ටසල් එකක් අය ගිහලා දෙනවා. මාරම ලස්සන එම්බ්‍රොයිඩර් එකක් තියෙන්නේ. බණ ගෙයක් දාන ගෙයක් පිරිත් ගෙයක් ඕන තැනකට ලස්සන අඳින්න පුළුවන් වෙන තමයි තියෙන්නේ. අපි දැන් මේ ඩමි එක නෙමෙයි අංක එක තමයි මෙන්න මේක. රුපියල් 4500යි. බැංකොක් වලින් ගෙන ආපු අන්කොමන්. ඔයා ලංකාවේ කොහේවත් දැකලා නැති ලස්සන ටොප් එකක් දෙන්න හදන්නේ. ඉතින් ඔන්න පුළුවන් කට්ටිය බලලා try කරලා ගන්න ලස්සන මැටීරියල් එකක්, ලස්සන බ්ලවුස් එකක්. ෂෝල්ඩර් එක 19යි. මෙන්න මේක තමයි ඩිසයින් එක තියෙන්නේ. මේ විදියට හරිම ලස්සනයි, හරිම ඩීසන්ට්, මාර ලුක් එකක් තියෙන්නේ. ෂෝල්ඩර් එක 19යි. හොඳ සොෆ්ට් කොටන් එකක් තියෙන්නේ. එතකොට මේකේ පපුව මේක 21 කියන්නේ 42. පපුව 42 21ක් තියෙනවා මේකේ ඉහිලයි මේකේ ඉහිලයි අතර දුර. ඔයාගේ ඇඳුමකින් මනින විදිය මං කියලා දීලා තියෙනවා. අත මෙන්න මේ විදියට දිගට එන්නේ. හොඳ ෆිට් ඔන් එකක් තියෙනවා. ෂෝල්ඩර් එක අතේ දිග 18 මාරක් තියෙනවා. අතේ වට ප්‍රමාණය තියෙනවා මේකේ 20ක්. ඉතින් ඔය වගේම මෙෂර්මන්ට් එක තමයි ඔක්කොම ටික එන්නේ. මම කියන්නම් පපුවේ සයිස් එක හරිම ලස්සනයි. ටසල් එකක් ගිහිලා තියෙනවා. උසත් කියන්නම් මේකේ. ඒක තමයි සාපේක්ෂව ඔක්කොම ටොප්ස් ටික ඒ විදියට එන්නේ. උස අඟල් 22ක් 22 හමාරක් විතර තියෙනවා. හරිම ලස්සනයි. ඔන්න පළවෙනි එක මං ඔයාලට පෙන්නුවා. දැන් අපි අංක දෙකට යන්න හදන්නේ මෙන්න මේ විදියට. අංක දෙකත් ලස්සන ඩිසයින් එකක් තියෙන්නේ. මේ බලන්නකෝ. මේ විදියට. හරිම ලස්සනයි මේ. අංක දෙක මේකේ ෂෝල්ඩර් එක තියෙනවා. උස අත වට ප්‍රමාණය එක වගේ තමයි වෙන්නේ. මං ෂෝල්ඩර් කියන්නම්. ෂෝල්ඩර් එක 18යි. මේකේ බස්ට් එක. ඒ කියන්නේ මේ කිහිල්ලේ යටයි මෙතන කිහිල්ලේ යටයි අතර දුර බැන්නහම ඔයා ඔයාගේ ඇඳුම මැනගන්න. පපුව 40ට අඩුවෙන් මේක අඳින්න පුළුවන්. හරිම ලස්සනයි. වැදගත් වෙනුමක් තියෙන ඇඳුමක් තමයි පෙන්වන්නේ. දෙක. අංක තුනට යනකොට අංක තුනත් ඒ විදිහටම තමයි තියෙන්නේ. මෙන්න මේ වගේ ලස්සන ඩිසයින් එකක් තියෙන්නේ. ෆැබ්‍රික් එක මාර ක්වොලිටි ආ. ෆැබ්‍රික් එක හරිම ක්වොලිටි. අත ඇර ගන්න එපා, අතපසු කරගන්න එපා. එච්චරම ලස්සනයි. ටක් ගාලා WhatsApp එකක් දාන්න. ඩෙලිවරි ගාස්තු 350යි, ෂෝල්ඩර් එක 18යි. WhatsApp නම්බරේ තියෙනවා. තිරේ දිස් වෙනවා සහ අපි තිරේ ඔයාට ටයිප් කරලා තියෙනවා. මේකත් පපුව 21 කියන්නේ 42ට අඩුවෙන්, 42ට අඩුව 38, 36, 40, 42 ඔය ඔක්කොටම පුළුවන්. හොඳේ. තුන අංක හතරට යනකොට මෙන්න මේ විදියට ඒකත් මාර ලස්සනයි මේ. අංක හතරත් හරිම ලස්සනයි. මේ එම්බ්‍රොයිඩර් එක හරිම ලස්සනයි. එතකොට මේකෙත් ඇවිල්ලා ෂෝල්ඩර් එක ඔයාට දෙන්නම් 18යි, පපුව 40, මේකෙත් ඇවිල්ලා ඔයාට පපුව දෙන්නම් 21 කියන්නේ 42ට අඩුවෙන්. හොඳේ. තව එකක් තියෙනවා බලන්න අංක 4 අංක 5. 40 42 හොඳටම අඳින්න පුළුවන්. අංක පහත් ලස්සනයි මේ. මාර ලස්සනයි. හරිම ලස්සනයි. ඇත්තටම හිතා ගන්නත් බැරි ලස්සනක් ලංකාවේදී අපිට හම්බෙලා නෑ. අපේ ලංකාවේ මාකට් එකේදී මේක ෂෝල්ඩර් එක 17යි, පපුව 41 42ට වෙනකන් අඳින්න පුළුවන්. මේකත් පපුව 41 42 කියන්නේ 21ක් තියෙනවා. මේ විදිහට අතේ වට ප්‍රමාණය කලින්ම කියපු එක විදිහට තමයි එන්නේ ඔක්කොම. අංක 6ට යනකොට මෙන්න මේ විදිහට තවත් ලස්සන එකක් තියෙනවා. මේ බලන්න. ලස්සනයි නේ මේ. හොඳ කොටන් මැටීරියල් එකක් තියෙන මේ ඩමි අඳලා තියෙන ලස්සනයි. හොඳේ. මේකත් එහෙමමයි. ෂෝල්ඩර් එක 18යි, පපුව 41 42ට අඩුවෙන් ටසල් එකක් යටින් තියෙනවා. ඒකත් ගන්න පුළුවන්. එතකොට අංක 7 තමයි මෙන්න මේ ඩමියේ තියෙන එක. අංක 7ත් ඒ විදිහටම මේ විදිහට අඳින්න. පපුව 41 42ට අඩුවෙන් අඳින්න. මේ විදිහට 40ට අඩුවෙන් නම් තවත් හොඳට අඳින්න පුළුවන්. මේ ලස්සනයි. හොඳේ. අපි බලමුකෝ දැන් ඊළඟ සෙට් එකක් තියෙනවා. ඒකේ සයිස් එක මොකද්ද කියලා. දැන් අංක 8 ඩමිය 7. අංක 8ට යන්න හදන්නේ. මේකේ තියෙනවා තව සයිස් එකක්. හරි. දැන් ඉස්සෙල්ලා කිව්ව එකට වඩා පොඩ්ඩක් ලොකු සයිස් එකක් තියෙන්නේ. අපි එතකොට මේකත් එක්ක බලමු. මේක ෂෝල්ඩර් එක 19 මාරක් විතර තියෙනවා. හොඳ ලිනන් ෆැබ්‍රික් එකක් තියෙන්නේ. හොඳ සොෆ්ට් ලිනන් එකක්. අර මේ වගේ හොඳ ෂර්ට්ස් තියෙනවා ටිකක් ගණන් වැඩි. 44 පපුව 44ට අඩුවෙන් ලස්සනම ලස්සන රුපියල් 4500යි බැංකොක් එකක් හම්බ වෙන්නේ ඔයාලට. 8 අංක 9 අංක 9ත් මේ විදියට මේකත් ඒ විදිහම තමයි ඉතින් ආයේ. එක එක මනින්න එපා කොහොම වුණත් හරි. මේකත් ඇවිල්ලා ෂෝල්ඩර් එක 19යි පපුව 40, ඔව් 44ට අඩුවෙන් හරිම ලස්සනයි. මේකෙත් උස මම කියන්නම්. WhatsApp එකක් දාගන්න. උස අඟල් 22 හමාරක් විතර තියෙනවා. අතේ දිග තියෙනවා මෙතන 18 හමාරක් 19ක් විතර තියෙනවා. අතේ වට ප්‍රමාණය තියෙනවා මෙතන 20ක් තියෙනවා. ලස්සන අතක් තියෙනවා මේ විදිහට මේ හොඳ ක්වොලිටි මැටීරියල් එකක්. හොඳේ. අංක 10. අංක 10ත් එහෙමයි. ෂෝල්ඩර් එක 19යි, පපුව 44ට අඩුවෙන් මේ විදියට අංක 10. අංක 11 ටක් ගාලා WhatsApp එක ස්ක්‍රීන්ෂොට් එකක් එවන්න. WhatsApp දාන්න තොග සීමිතයි තියෙන්නේ, පොඩි ප්‍රමාණයක් තියෙන්නේ. මෙන්න අංක 11. අංක 12. අංක 12ත් එහෙමයි. පපුව 44ට අඩුවෙන් මේ. අංක 12 මේ විදියට ඩිසයින් එක බලන්න. ලස්සන ඩිසයින් එකක් තියෙන්නේ. ෂොප් එකේදී බඩු ටික ඉවරයි ඇත්තටම. ඔයාලට පොඩ්ඩයි මට පෙන්වන්න පුළුවන්. අංක 13 ආපු ගමන් ඉවර වුණා මේ. අංක 13 මේ ලස්සන හරිම මාර ඇහැට හරි සෞම්‍යයි. පන්සලකට හරි අඳින්න පුළුවන් වැදගත් විදියට. 13 14 14ත් මේ විදියට මෙන්න තියෙනවා. ෂෝල්ඩර් එක 44ට අඩුවෙන් මේ විදියට අංක 14. ඔයාට දැන් අපි බලන්න හදන්නේ අංක 15. අංක 15 දැන් අපි යන්න හදන්නේ. අංක 15ට යනකොට පපුව 44ට ෂෝල්ඩර් එක 19ට තව ලස්සන ලස්සන වයිට් කලර් ඔන්න ටොප් එකක් තියෙනවා රුපියල් 4500. මේක බැංකොක් වලින් තායිලන්ඩ් වලින් ගෙන ආපු එකක්. අංක 16ත් එහෙමයි මේ තියෙන්නේ. මෙන්න අංක 16 මේකත් පපුව කියාගෙන කියාගෙන ගියා පපුව හරිත් දන්නෙත් නෑ බලන්න. දැන් අර මම oh my god 44ට අඩුවෙන් අඳින්න හරි. ඊට පස්සේ අංක 14ත් යනවා අපි මේ විදියට ෂෝල්ඩර් එක 19යි පපුව 44ට ලස්සන ටසල් එකකුත් යටින් යනවා. ඔන්න මේකෙත් තියෙනවා පපුව අපි මේකෙත් බලමු 44ට අඩුවෙන්. හරි. අන්තිම එක 18. ඔන්න මේකේ කෑලි 18ක් වෙනවා. මේ 18ම හරිම ලස්සනයි. හරිද? හරිම ලස්සනයි. පපුව 44 ෂෝල්ඩර් එක 19. ටක් ගාලා 90ක් දාගන්න WhatsApp එකක් දාලා දාන්න. ඊට පස්සේ මම ඔයගලන්ට දුන්නා මම වීඩියෝ කීපයක් අද දවසේ දාලා තියෙනවා YouTube එකට ගිහලා ඒ හැම වීඩියෝ එකක්ම බලන්න. ඔයගලන්ට ගොඩාක් වාසි වෙන පොඩි ළමයිගේ ඇඳුම් අපේ ගාමන්ට් ෆැක්ටරි එකේ ඉඳලා දාපු වීඩියෝ එකක් තියෙනවා. ලස්සන කළු පාට ලිනන් පෑන්ට් එකක වීඩියෝ එකක් දාලා තියෙනවා. ලංකාවේ ගොඩක් අඩු මිලට ඔයාට ඒක ලැබෙන ලොකු ඕඩර් එකක් ඒකේ කරන නිසා. CY pant promotion, bed sheet promotion, ඊයේ ලයිව් ඊයේ විශේෂයෙන්ම මේ වීඩියෝ එක බලන ඔයා මම මේකේ ඩිස්ක්‍රිප්ෂන් එකට දානවා ඊයේ ලයිව් වීඩියෝ එකේ ලින්ක් එක. හරි, ඔයාට ඒ ලයිව් වීඩියෝ එක හොයාගන්න බැරි නම් මේකේ ඔයා බලන්න යටට ගියාම මේ වීඩියෝ එකේ යට තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් කියලා තියෙන එකක්. ඒ කියන්නේ විස්තරය කියන තැන. එතනට ඒක ක්ලික් කරන්න. එතන ක්ලික් කරාම එතන ලින්ක් එකක් දානවා ලයිව් වීඩියෝ එක කියලා ඊයේ. ඒක ක්ලික් කරලා ඊයේ ලයිව් වීඩියෝ එක බලන්න. ඒකේ ලොකු වාසි ටිකක් දුන්නා. ඒකේ ගොඩක් බඩු තව තියෙනවා. ඉතින් ඔයාට ඒකත් බලලා එතන මොන හරි ගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකත් එක්ක හම්බ වෙමු.